හෙලෝ හෙලෝ, අලුත් අවුරුදු මේසෙට නැතුවම බැරි හත් මාළුවක් හදමුද? මේකට ඕනේ වෙනවා මද ජාතියක්, ඇට ජාතියක්, ගෙඩි ජාතියක්, කරල් ජාතියක්, අල ජාතියක්, දලු ජාතියක්, කොළ නැත්තම් මල් ජාතියක්. මුලින්ම අපිට ඕනේ වෙනවා කජු, කොස් ඇට, කිරි අල, වට්ටක්ක දලු, අලු කෙසෙල්, වම්බටු, මෑ කරල්. දැන් මේ ඔක්කොම පොඩි කෑලි වලට කපා ගන්න. ඊට පස්සේ භාජනයකට තෙල් ටිකක් දාලා මේ වෑංජනය උයා ගන්න පුළුවන්. හත් මාළුව කියන්නේ අපේ පැරැන්නෝ වරද්දන්න නැතුව අවුරුදු මේසෙට තියපු වෑංජනයක්. පළාතෙන් පළාතට මේ හත් මාළුවට යොදා ගන්න අමුද්‍රව්‍ය වෙනස් වෙනවා. අවුරුදුකාරට පිටි, සීනි, තෙල් වැඩිපුර කෑවහම ඇතිවන අපහසුතාවය මගහරව ගන්න හත් මාළුව කියන්නේ හොඳ බෙහෙතක්. එහෙනම් ඔයාලත් මේ අවුරුද්දේ අලුත් අවුරුදු මේසෙට හත් මාළු ව්‍යංජනයක් තියන්න අමතක කරන්න එපා. තවත් නැචරල් හර්බල් සීක්‍රට් එකක් එක්ක ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. බයි.